චීනයේ ෂයන් සික්ස් පර්යේෂණ නෞකාව ඊයේ පසරුවේ දිවයිනට ළඟා වුණා. දින තුනක කාලයක් සඳහා ශ්‍රී ලංකා මුහුදු තීරයට පිවිසීමටයි ෂයන් සික්ස් නෞකාවට අවසර හිමි වුණේ. මෙරට විදේශ කටයුතු අමාත්‍යංශයයි ඊට අදාළ අවසර ලබා දුන්නේ. නෞකාවේ අවශ්‍යතාව වෙනුවෙන් ෂයන් සික්ස් කොළඹ වරායට පැමිණි බවයි විදේශ කටයුතු අමාත්‍යංශය සඳහන් කළේ. මෙම නෞකාවේ පැමිණීම සම්බන්ධයෙන් ඉන්දියාව මෙන්ම අමෙරිකා එක්සත් ජනපදයද සිය අප්‍රසාදය පළ කර තිබෙනවා. ඉන්දියාවේ NDTV නාලිකාවද මේ පිළිබඳ විශේෂ වාර්තාවක් සිදු කරමින් පවසන්නේ චීන යාත්‍රාවේ ලංකා සංචාරය සම්බන්ධයෙන් ඉන්දියාව සිය කනස්සල්ල පළ කරන බවයි. ගිය වසරේ අගෝස්තු සිට මේ දක්වා චීනයට අයත් නෞකා ත්‍රිත්වයක් දිවයිනට පැමිණ තිබෙනවා. අදාළ නෞකා අතර හයියැන් 24, යුඇන් වෑන් 5 සහ ෂයන් 6 යන නෞකා වන බවයි NDTV වාර්තා කරන්නේ. චීනයේ මෙම නෞකාවල ශ්‍රී ලංකා සංචාරයන් පිළිබඳව ඉන්දියාව දැඩි ලෙස අප්‍රසාදය පළ කරද්දී ඒ පිළිබඳව ශ්‍රී ලංකාව කිසිදු තැකීමක් නොකිරීම ගැන ඉන්දියාව දැඩි විරෝධය පළ කරන බවද NDTV වාර්තා කරනවා. ශ්‍රී ලංකාවේ විදේශ විනිමය අර්බුදය හමුවේ විදේශ ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ කාර්යාවේදී චීනය මෙන්ම ඉන්දියාවද වැදගත් හවුල්කරුවන් වන බවයි අදාළ වාර්තාවේ දැක්වෙන්නේ. චීනය ශ්‍රී ලංකාවට ණය ලබා දෙන ප්‍රමුඛයෙකු වුවද ලංකාවේ ණය අර්බුදයේදී අසල්වැසි ඉන්දියාව වැදගත් කාර්යභාරයක් ඉටු කර ඇති බවද ඉන්දිය මාධ්‍ය ශ්‍රී ලංකාවට සිහිපත් කර තිබෙනවා. කෙසේ වෙතත් චීනයේ ෂයන් 6 නෞකාව ශ්‍රී ලංකා සංචාරයේදී සිදු කරන ලබන ක්‍රියාකාරකම් පිළිබඳව ඉන්දියාව දැඩි විමසිල්ලෙන් පසුවන බවද අදාළ මාධ්‍ය වාර්තා වැඩිදුරටත් පෙන්වා දෙනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.